සුබ දවසක්. ඉතින් ඔන්න මේ DAD Enterprises ආයතනයේ දිගින් දිගටම ඔයගොල්ලන්ට අපේ වීඩියෝස් දාලා අපි ගාව තියෙන ඒවා ඔයගොල්ලන්ට පැහැදිලි කරා. ඉතින් ඔන්න මේ සීසන් එකේ පාපිසි මහන කට්ටියට මේ සුපිරි රෙදි වගයක් ගෙනල්ලා තියෙනවා. මේ පාපිසි අඩි මේ තියෙන විදිය. ඔන්න පාපිසි අඩි ටිකක් ඇවිල්ලා තියෙනවා, ලොකු ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. දැන්ම ඔබේ ඇනවුම වෙන් කරවා ගන්න. උණු උණුවේ මේ දාන්නේ වීඩියෝ එක. ඔයගොල්ලෝ ටක් ගාලා වෙන් කරවා ගන්න. අපි ඔයගොල්ලන්ට අවශ්‍ය පොඩියට ගෙවල් වෙලා කරන පොඩියට කරන ස්වයං රැකියා කරන මිනිස්සු දෙසා අපි තැපැල් සර්විස් එක පටන් ගත්තා. දිවයින පුරාම අපි ඩෙලිවරි කරනවා. ඉතින් ඔයගොල්ලෝ අපිට දැන්ම ඇනවුමක් වෙන් කරවා ගන්න මේ පාපිසි අඩි මේ කෑලි කොහොමද කියලා බලා ගන්න. මෙන්න කෑලි කොහොමද කියලා බලා ගන්න. මේ විදිහටම තියෙනවා. මේ තාම මුකුත් කරලා නෑ. කිලෝ 10 ලංකාවේ ඕනම ප්‍රදේශයකට පාපිසි වූල් පැනල් රෙදිත් ඉදිරියට ගේනවා. ඔක්කොම තියෙනවා. ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. මේ තාම කිසිම දෙයක් වෙන් කරලා නෑ. මේ ආපු විදිහටම තියෙන්නේ. ඔයගොල්ලන්ට ඉක්මනට ඇනවුමක් වෙන් කරවා ගන්න පුළුවන්. දිවයින පුරාම අපි ඩෙලිවරි සර්විස් එක තියෙනවා. දැන්ම ඇනවුමක් වෙන් කරවා ගන්න. ඉතින් අපි DAD Enterprises ඔයගොල්ලන්ට දිගින් දිගටම අපි ගාව තියෙන කට් පීසස් වර්ග, රෙදි වර්ග මොනවාද ඒවෙන් කරන්න පුළුවන් මොනවාද කරන්නේ මොනවාද කියලා පැහැදිලිව කියනවා. ඉතින් දැන්ම ඔයගොල්ලෝ මේවා වෙන් කරවා ගන්න. මේ තියෙන ඔක්කොම ලොකු කෑලි තියෙන්නේ පාපිසි අඩි වලට හොඳේ. මේක පාපිසි අඩි වලට ඩෙනිම් ආයි පාපිසි අඩි වලට ඝනකම ඩෙනිම් එක නෙමෙයි. මේ හොඳ ඩෙනිම් එක තියෙන්නේ පාපිස්සට මහන්න පුළුවන් විදියට ඇනවුමක් වෙන් කරවා ගන්න. දැන්ම අපේ හොට්ලයින් එක 078 527 94 10 076 360 14 21 WhatsApp වලට පැහැදිලිව මැසේජ් එකක් දාන්න. පාපිසි රෙදි නම් පාපිසි රෙදි කියලා දාන්න. පාපිසි අඩි නම් අඩි කියලා දාන්න. අපි ඔයගොල්ලන්ට ටක් ගාලා සම්බන්ධ කරගන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්. අපි DAD Enterprises.